මාළු බලලා ඉවර වෙච්ච අපි තුන් දෙනා ටිකක් ඉස්සරහට යනකොට දැක්කා පැස්පරාල ටිකක් ඉන්නවා. එන්න යා. පැස්පරාල බලන්න. බලන්නකෝ. තුන් දෙනෙක්ම ඉන්නවා. අනේ හරිම ලස්සනයි හරිම ෂෝක් පැස්පරාල විතර ටිකකුත් තියෙනවා මම දැක්කා. හරිම ආසයි මේ ටික දැක්කම. ඉතින් මේ යන්න හදන්නේ පක්ෂි විශේෂ ටික බලන්න. එහෙනම් අපිත් එක්ක යමු. ඔය අපි බලාගෙන ආව බ්ලොග් ටික මේ විදිහට තමයි සත්ත්ව උද්‍යානය ආවට ඉතින් අපිට පේන්නේ ගස් කොළන් වලින් තියෙනවා සත්තුන්ටම ආවේනික වෙච්ච පරිසරයක්. ඊළඟට අපි ඊළඟ බ්ලොග් එකේ ඉන්න සත්තු ටික බලන්න තමයි යන්නේ. කැසෝවරිගෙන් තමයි ඒ බ්ලොග් එක පටන් ගන්නේ. අපි මේ යන්නේ විදේශීය කුරුළු උයන බලන්න. එහෙනම් යමු. මැකෝ ෆීඩින්ග්ස් තියෙන දවසුත් දාලා තියෙනවා. ඒ දවසට ආව නම් ඉතින් පුළුවන් ලස්සන අත්දැකීමක් විඳින්න. මේ තියෙන්නේ සත්වෝද්‍යානයේ ඒ යන අතරතුරේදී අපි දකින විදිහ. දැන් නම් ටිකක් මහන්සි. හැබැයි ඉතින් ඉනාර හරි කලබලෙන්. මොකද මෙතන කුරුල්ලෝ වගේක් ඉන්නවා. ඒගොල්ලෝ ටික බල ඉන්නේ. එහෙනම් අපි යමු.
කුරුළු උයනත් බලලා ඉවර කරලා අපි කුරුළු උයනෙන් එළියට ආවා. ඒ ආවට පස්සේ එන හැමෝටම විවේකයක් ගන්න තියෙන තැන තමයි මේ. ඉතින් අපි මෙතන පොඩි වෙලාවක් රැඳිලා ඉඳලා ඊළඟ කොටස් ටික බලන්න ගියා. ඉතින් එහෙනම් මම ඊළඟ කොටස් ටික ඊළඟ බ්ලොග් එකෙන් ඔයාලට අරගෙන එන්නම්. එතකන් ඕගොල්ලෝ හැමෝම පරිස්සමින් ඉන්නෝනේ. Bye!